එකක් කියන්න ඕනේ. අද මං මේ මයික් එක අල්ලන් ඉන්නේ මේ පාර්ලිමේන්තුව ඇතුලේ කියන්නේ උඹ දාම හැමදාම කියනවානේ බං සෙබළියෝ කියලා. මම හැමදාම මේ පාර්ලිමේන්තුවේ ඇවිල්ලා කියනවා රණවිරුවෝ කියලා. නමත් මං කියන්නම්. මාව බෙල්ලෙන් අල්ලගත්තේ අල්විස් කියන පුද්ගලයා. මම කාර් එකත් සම්පූර්ණයෙන්ම ගිහිල්ලා මගේ කාර් එක මේ කුඹුර ඇතුලේ ඉඳන් දැන් හොයාගත්තා. 27 වෙනිදා මගේ රණවිරුවෝ මේවා කරන්න ගිහිල්ලා මම දැන් මේ ඇවිල්ලා බොරු කියන්නේ ඔයාලා වගේ සෙබළියෝ කියලා මේවා කියලා මට ඔය බොරු කරන්න බෑ පාර්ලිමේන්තුව ඇතුලේ. මගේ වෙනුවට මිනිස්සු අද වෙනතන් රණවිරුවෝ ඒ වගේ මගේ භූමිය ඇවිල්ලා මේ රට වෙනුවට කවුරු හරි මැරිලා ඉන්නවනේ ඒ මිනිස්සුන්ට රණවිරුවා කියන්න ඒ මිනිස්සුන්ගේ කකුලින් වදින්න මට ඒ තරමට කොඳ පණ තියෙනවා. උඹලාට නැත්තම් මට තියෙනවා. උඹලා තාම බලන්න මේ අර මේ කොහෙද මාදිවල ගිහිල්ලා බලන්න කැබ් එක පා කරන තරම. තාම උඹලා කැප් එක හොයාගෙන ඉන්නවා. මේ තවත් ඔයාලට අලුත් කැප් එක. ඔයගොල්ලෝ පිටපස්සේ තියන්න බෑ පරණ කැප් එක. ලැජ්ජාවේ බං එන්න මේ අන්ඩර්වෙයාරත් එක්ක පාර්ලිමේන්තුව එක මං දෙන්නම් ඔයගොල්ලන්ට. හැබැයි මට මතකයි 27 වෙනිදා මං රෑට වැටුණා. ඒ කියන්නේ මගේ වාහනේ ගිහිල්ලා තව නේවි ට්‍රක් එක, නේවි ට්‍රක් එක වැටලා තිබ්බා. මගේ වාහනේ ගිහිල්ලා ඒකට හේතු වුණා. ඊට පස්සේ මමයි මගේ සෙක්‍රටරි මගේ බෙල්ලෙන් අල්ලගෙන නේවි බෝට් එක ඇතුලේ දැම්මා. බෝට් කියන්නේ ට්‍රක් එක ඇතුලේ බෝට් එක තිබ්බා. ඒක ඇතුලේ තිබ්බා. ඊට පස්සේ ගම් වතුර ඇවිල්ලා ඒකත් පෙරලනට යනකොට ආයේ මේ රිකවරි වෙහිකල් එකක් ඇවිල්ලා ඒකට ලණුවක් දාලා යනකොට මම සම්පූර්ණයෙන්ම යට වෙලා ගියා. මගේ එක අත ඇවිල්ලා ලණුව එල්ලලා තිබ්බේ. කොල්ලෙක් නේවි කොල්ලෙක් කඩාගෙන ගියා මේ වතුරට. එයාව අද හොයන්න නෑ. එයා කොහොම හරි ගිහිල්ලා බේරුණා. තව මේ ගහෙන් එල්ලලා. ඒ කොල්ලා අද නැත්තම් තමුන්නාසලාගේ ජනාධිපති ඇවිල්ලා මේ කිව්වේ මේ නේවි හමුදාව අඩු කරනවා. ඊට පස්සේ මේ ගුවන් හමුදාව අඩු කරනවා. ලැජ්ජාවේ බං උඹලා ලැජ්ජා වෙන්න ඕනේ මේ වගේ ආණ්ඩුවක් කරන්න. අර ළමයි මාව දාලා මුහුණ යනකොට මට ජැකට් එකක් දීලා එයාගේ නම ඇල්විස් වෙන්න ඕනේ නම කියන්න බෑ කිව්වා මම පාර්ලිමේන්තුවේ කියන බය නිසා. මේ එයා වතුර හෝදගෙන ගියා. ඌගේ බොඩිය තමයි අද කණ්ඩ තිබ්බේ. දැන් හමුදාවේ 6ක් 7ක් 8ක් විතර මරලා තියෙනවා. තමුන්නාසලාගේ මන්ද මේ ඩෙපියුටි මිනිස්ටර් ඉන්නවා. ලයිෆ් ජැකට් එකක්වත් නෑ. ඊට පස්සේ මාව හොයන්න ආවිල්ලා තව ට්‍රක් එකක්. ඒක ඇවිල්ලා පෙරළුණා. එතන හමුදාවේ 30ක් හිටියා. 30 දෙනාටම ලයිෆ් ජැකට් නෑ. අපේව හොයන්න එනවා, අපේව බේරගන්න එනවා, ලයිෆ් ජැකට් නෑ. තමුන්නාසලා ආවිල්ලා කෝට්ටුත් එක්ක උන්ගේ ඩ්‍රෙස් එක, ඕගොල්ලෝගේ වොච් එක, ඕගොල්ලෝගේ කණ්ණාඩි බලන්න ලැජ්ජා වෙන්න ඕනේ. තමුන්නාසලා නේද කිව්වේ පාරේ යනවා මේ ඔයගොල්ලෝ මේ මොකද්ද බස් වල යනවා. දැන් මම ආවේ අද පික්මියක් දාලා. මගේ කාර් එකක් දීලා. හැබැයි මම එක කියන්නම්. මට ඔයගොල්ලෝ ගන්න කැප් එක ඕනේ නෑ. තමුන්නාසලාත් පදින්න ඒක. එහෙම නැත්තම් ඒ ලක්ෂ 225 දෙන්න මට අර ගම්වල ගෙවල් නැතුව මිනිස්සු ඉන්නවා. මං ලක්ෂ 10ක් ගාන ගිහලා බෙදන්නම්. හැබැයි තමුන්නාසලා විශ්වාස කරලා මං ලියුමක් දෙන්නේ නෑ. තමුන්නාසලා බෙදන්න කියලා NPP එකට වැඩ කරපු බල්ලුන්ට නේ දෙන්නේ ඒක. ඒ නිසා කරුණාකරලා දක්ෂ 10 10 10 අර ගෙවල් එහෙම නැති වෙලා තියෙන ඒගොල්ලෝට දීලා තියෙනවා 25,000ක්. ලැජ්ජ වෙන්න. මේ පාර්ලිමේන්තුව ඇවිල්ලා මේ විපක්ෂයට බයිනවා, ආපහු ආණ්ඩුවට බයිනවා. ඊට පස්සේ ගරු මන්ත්‍රීතුමා වචන භාවිතයේදී පරිස්සම් වෙන්න මගේ මං දන්න වචනේ පාවිච්චි කරන්න නැත්තම් හැන්සාඩ් එක අයින් කරන්න කිසි අවුලක් නෑ. ඔව්, හැන්සාඩ් එකෙන් අයින් කරන්න මේ මට තියෙන්නේ මට තේරෙන සිංහල මෙච්චරයි. හරි, මේ ඔබතුමීට අවුල්ද? මං සිංහලෙන් කතා කරන්නේ. නෑ, බල්ලා වගේ වචන ඔව්, බල්ලා කියන්නේ බල්ලා. බල්ලා is a dog. Dog එකට dog තමයි කියන්නේ. හරි, හැන්සාඩ් එකෙන් ලැජ්ජා වෙන්න ඕනේ. ඔබතුමී ඕන නම් කියලා හැන්සාඩ් එක අයින් කරගන්න මට කිසි අවුලක් නෑ. මට දන්න මට කතා කරන්න පුළුවන් සිංහල මෙච්චරයි. හරි. ඔයා හැමදාම මට කරදර කරනවා. කරදර කරන්න එපා. හරිද? මට ලැජ්ජා බෑ ඔයගොල්ලෝගේ ආණ්ඩුව. දැන් ඔයගොල්ලෝ ඇදගෙන ඉන්න ඩ්‍රෙස් එක බලන්න. එක MP කෙනෙක්වත් අමාරු වෙනවද කියන්න? ඔක්කොම ගොඩ ගිහිල්ලා. හැබැයි මිනිස්සු ගම්බොලේ කොත්මල මේක ඩෑම් එක ඇරලා මිනිස්සු ඔක්කොම යට ගිහිල්ලා තියෙන්නේ. හැබැයි මට මෙතනින් ඇවිල්ලා කියන්න බෑ උඹලා වැරද්දක් කරා මේගොල්ලෝ වැරද්දක් කරා කියලා. Use any ATM of your convenience and stand a chance to win gold sovereigns. Once you go Robbialac, there's just no turning back. Robbialac. තමුන්නාසලා එල් බෝඩ් නේ. එල් බෝඩ් කාරය ඇවිල්ලා මගේ කාර් එකට වැද්ද ගන්නම්. මම ඌව වැඳලා යන්න දෙනවා. පලයන් බං යන්න කියලා. ඒ වගේ තමයි මට යන්න දෙන්න තියලා තියෙන්නේ ඕගොල්ලන්ට. ඕගොල්ලෝ ලැජ්ජ වෙන්න ඕනේ. අර නේවි ට්‍රක් එක ගියා නම් දැන් මේ රණවිරුව ටිකක් නෑ. එතකොට මේ මාව බේරගත්තේ බුද්ධික කියලා කොලොනල් කෙනෙක්. ඊට පස්සේ ආවිල්ලා රුවන් කියලා අයියා කෙනෙක්. ඒගොල්ලෝ ආවිල්ලා සර් කිව්වා. දවස් එකක් ඒගොල්ලෝ කැම්ප් එක ඇතුළ තියලා එයාගේ කාමරේ ගිහලා මාව තිබ්බා. ඩොක්ටර් ඔයා ඉන්න මගේ පෞද්ගලික කාමරේ කියලා. එයා ගිහලා එළියට පුදිය ගත්තා. ඒ වගේ රණවිරුවෝ ඔය ඔයගොල්ලෝ කිව්වේ සෙබළියෝ කියලා. ලැජ්ජා වෙන්න ඕනේ මිනිස්සු කීයක් මැරලාද? හැබැයි ඔයගොල්ලෝ කිව්වේ ජිප් එපා බස් වල යන තමුන්නාසලා එක්කෙනෙක් අත ඔස්සලා කියන්න තම බස් එක යන තමුන් කවුරු හරි ඉන්නවා නම් ලැජ්ජා වෙන්න ඕනේ. ඊට වඩා මට එකක් කියන්න ඕනේ මේ අර ජැෆ්නා වල කෝඩි. කෝඩි 36 දීලා තියෙනවා. ඒ කෝඩි 36 ඕගොල්ලෝගේ NPP එකට වැඩ කරපු මිනිසුන්නේ බෙදන්නේ. අයියෝ මේ ආණ්ඩුවේ මිනිස්සුන්ගේ සල්ලි අපරාධ කරන්නේ. ගිහින් බෙදපන් මේකේ ඔක්කොම ටික කියලා මේ වතුකොර ජනතාවට. ඕගොල්ලෝ මාර ජරා වැඩක් කරන්නේ. ජරා ආණ්ඩුවක්. මේ පාර්ලිමේන්තුවට එනකොට ලැජ්ජයි. මං ඇතුළේ එනකොට ඇත්තට මට ලැජ්ජයි හිතුණා. මේ ඇතුළේ එනකොට ලැජ්ජයි හිතුණා. ඒක ඕගොල්ලෝ කරන ජරා වැඩක්. කොච්චර ජරා එක ආමි කෙනෙකුට සප්පාතු නෑ, සෙරුප්පු නෑ, ඌට ඉන්න තැනක් නෑ. පානුයි පருප්පුයි කන්නේ ඒගොල්ලෝ කැම්ප් එකේ. හැබැයි උඹලා ආවිල්ලා කෝට් අරවා මේවා දාගෙන ආවිල්ලා කොච්චර ලස්සන ඔයගොල්ලෝ වාහන වත්කම් බරක හොරට මේ ඉස්සරහා ඉන්නවා එක්කෙනෙක් හොරට ගේ එක ලියනවා ලක්ෂ 50ට. ලියපු එක නම් ආ වීඩියෝ කර කර ඉන්නවා පිටිපස්සේ ඉඳන්. ඒ ඔප්පුවත් ආවිල්ලා ගෙන් මේ ගැහුවා අනුරාධපුර. ඒ මට ඊට වඩා කියන්න දෙයක් නෑ. හැබැයි ඔයගොල්ලන්ට මං එකක් කියන්න, දෙමළ සිංහල ඒ ඔයගොල්ලෝ කටින් කියන්නේ. අපි හිතවතෙන් කියන්නේ. අපි හර්ධදාසියෙන් කියන්නේ. මට එදා බේරගත්තේ සිංහල කොල්ලෙක්. සිංහල රණවිරුවෙක්. හැබැයි ඔයගොල්ලෝ ඒ කට්ටියට කිව්වා ඒගොල්ලෝ මේ සෙබළියෝ කියලා. කරුණා කරලා මේ අවයවෙන් ලොකු ගාණ වෙන් කරලා ඒ මිනිස්සුන්ට දෙන්න. ඒගොල්ලෝගේ ඕනකම වෙනකොට තමයි ඔයගොල්ලෝ හොයාගන්නේ ඒගොල්ලෝ ඉන්නවද නැත්ද කියලා. හෙලිකොප්ටර් පයිලට් කෙනෙක් නැති වෙන. ඔයගොල්ලෝ ගියාද කීයක් ගියාද ඒගොල්ලෝ ගෙවල් වල? ලැජ්ජා වෙන්න ඕනේ. තව එකක් මට කියන්න කැමති. මට මතක් කරන්න කැමති කෝනල් බුද්ධික මේ මෙතනින් මට මතක් කරලා එයාගේ කණ්ඩායමට මට ස්තුතිවන්ත කරන්න වෙනවා. අනිත් එක මං දැක්කා කුලියාපිටිය හොස්පිටල් එකේ මං වගේ MS කෙනෙක් ඩොක්ටර්ස්ලා පරක් වෙලා එනකොට එයාට ඒගොල්ලෝට ලියුමක් ගහලා දැන් ඔයගොල්ලෝ සෞඛ්‍ය ඇමති ඉන්නවද දන්නේ නැහැ සෞඛ්‍ය ඇමති ඊළඟ ජනාධිපතිතුමා මේ කුලියාපිටිය MS අයින් කරලා තියෙනවා. අනේ එම කරුණාකරලා ඒ වැඩ කරන්න එපා. එම කවුරු හරි කොන්දපණ තියාගෙන කවුරු හරි BOP එක ගහනවා නම් එක්කෙනෙකුට බේරගන්න නැත්තම් ඌත් පාර්ලිමේන්තුවේ එයි. ඌත් පාර්ලිමේන්තුවට ඇවිල්ලා විපක්ෂේ වාඩි වෙලා ඉතින්. කරුණාකරලා එහෙම කරන්න එපා අයියේ. ඒක පොඩ්ඩක් බලන්න. තව එකක් මට කියන්න තියෙනවා මේ අර කැබ් එකෙන් මට දෙන්න කැමැති ඒගොල්ලෝ පුළුවන් නම් කියන්න මගේ DS එක හරහා හරි නැත්තම් මේක හරි වතුකර ජනතාවට මගේ කැබ් සල්ලිය බෙදන්න නම් මං ලියුමක් දෙන්නම්. හැබැයි ඒ සල්ලි ටිකම බෙදන්න ඕනේ මිනිසුන්ගේ ගෙවල් වල ලක්ෂ 10 ගාණක් තමුන්නාසලේ කැබ් එක මට එපා. මං යනවා මට කාර් එකක් නෑ දැන්. මට මොකුත් නෑ. බයිකුකුත් නෑ. හැබැයි මං අද බස් එකේ යන්නේ ජැෆ්නා වලට වැඩ කරන්න. තමුන්නාසලා කවුරු හරි යනවාද කියන්න බස් එකේ ලැජ්ජා වෙන්න ඕනේ. හරි. තව එකක් මට කියන්න කැමැති. මං දන්නවා අය වෙලාව මං දාගෙන ඉන්නවා. ඒ නිසා ඉවරයි කියලා කියන්න එපා. මං දන්නවා මේක ඉවරයි කියලා. මේ අයවැය ඉවර වුණාට පස්සේ කරුණාකරලා උතුරේ කවුරු හරි ඔයගොල්ලෝ එනවා නම් අපිට කියන්න අපි දෙන්න සපෝට් එකක්. ඕන්නම් මම මගේ ඩයස්පෝරා එක මං සල්ලි ගෙනලා බෙදන්නම් උතුරේ. උතුරයි නගෙනහිරයි. ඕන්නම් දකුණටත් බෙදන්නම්. මං දැන් හා කිව්වොත් සල්ලි වැටෙනවා මේ ඕන තරම්. තමුන්නාසලා නිකන් රටවල් වල ගිහිල්ලා හිඟා කාලය අවසන් ගරු මන්ත්‍රීතුමා. තමුන්නාසලාගේ වත්කම් බැරකම් හොයාගෙන ඉවර කරනවා. තප්පර දෙකක් දෙන්න. වත්කම් බැරකම් දාගෙන බලාගන්න. හැබැයි මේ පිටරට ඉන්න අපේ උන් ඔය සීතලට මේ හම්බ කරන මිනිසුන්ගේ සල්ලි අර මේ රට හදනවා කියලා සල්ලි ගහන්න එපා. පුළුවන් නම් ඕන නම් කියන්න මං ඔය ඩයස්පෝරා එකෙන් සල්ලි අරන් උතුරයි නගෙනහිරයි.